ආදරණීය දුවේ පුතේ මං හිතන්නේ ඔබ වෙනුවෙන් විශේෂ වැඩසටහනක් අද දවසේ ඇක්වයිනස් ආයතනයේ සූදානම් කර තිබෙනවා මේ ඒ වැඩසටහනේ එක සුවිශේෂ කොටසක්. Today they have got a whole heap of lineup for you as an open day. So this particular thought sharing is one of those set of events. So should I speak in English or should I speak in Sinhala or mix? I'm sorry my Tamil is still konjang theriyum. So is it all right if I use both Sinhala and English? Okay? I think it should cater for you. I can see the prospective students and their parents as well. මම හිතන්නේ මා ඉදිරියේ සිටිනවා උසස් අධ්‍යාපනය පිළිබඳ සිහින දකින දුව දරුවන් සහුන්ගේ දයාබර දෙමාපියන්. ඉතින් මමත් මේ රටේ නිදහස් අධ්‍යාපනයේ ප්‍රතිඵලයක් ලෙස විශ්වවිද්‍යාලය අධ්‍යාපනය ලැබලා මේ රට වෙනුවෙන් අධ්‍යාපන ක්ෂේත්‍රයේ යමක් කරන කෙනෙක් හැටියට මම එක පැත්තකින් I always promote free education and I always promote freedom of education. නිදහස් අධ්‍යාපනය සහ අධ්‍යාපනයේ නිදහස මේ දෙකම අපිට අවශ්‍යයි. ඉතින් මම හිතන්නේ ඇක්වයිනස් වගේ රාජ්‍ය නොවන විශ්වවිද්‍යාල රාජ්‍ය නොවන උසස් අධ්‍යාපන ආයතනය ඔබට මේ අවස්ථාව ලබා දෙනවා අධ්‍යාපනයේ නිදහස භුක්ති විඳින්නට. Freedom of education. ඉතින් ඔබට රාජ්‍ය විශ්වවිද්‍යාලයකට යන්නට වරම් ලැබුණත් නැතත් ඔබට පුළුවන් ඒහා සමානම වැදගත්කමක් තියෙන ඒහා සමානම පිළිගැනීමක් තියෙන විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ අනුමැතිය ලත් උපාධියක් හදාරන්නට ඇක්වයිනස් විද්‍යායතනයේ ඇක්වයිනස් විශ්වවිද්‍යාලය තුල. ඉතින් මම හිතන්නේ අද ඒ පිළිබඳව කතා කරන දවසක්. Today is the day that we are going to talk about the opportunities available at Aquinas for you to pursue your higher studies. Are you interested in doing something at Aquinas? Can't hear. Are you interested? Are you serious? Are you saying yes because I'm asking you? I hope not. So the topic given to me is all about the future. Anagate. අපි කියනවා අපි ජීවත් වෙන්නේ වෙනස් වන ලෝකයක. We are living in a changing world. Change is the only permanent thing in the whole world, isn't it? ලෝකේ නොවනස් වන එකම දේ තමයි වෙනස් වීම. හැමදේම වෙනස් වෙනවා. Everything is changing. Even the rate of change has accelerated, isn't it? The way things are happening. Now during our schooling time there was a nice song, a love song, because we had a Valentine Day few days ago. ආදරයේ රුචිරාණනී ඔබ දැක මා හද තුල ඇති වුණා ආදරේ. And now what is the latest? රුචිරාණනී මේ අහන්න එකපාරම මරන්න. See, the speed factor has come into the scene. So the rapid factor has come into the scene. Things are happening so suddenly. ඉස්සර අපි පැය දෙක තුනක චිත්‍රපටයක් කොහේ ඉවසීමෙන් බලනවා. දැන් TikTok වීඩියෝ එකක් කීයද විනාඩි? වැඩි වුණොත් විනාඩියයි විනාඩි දෙකයි. අපේ attention span එක අවධානය යොමු කරන කාලයත් ඊටාම අඩු වෙලා. මෙන්න අපේ වෙනස්කම් තාක්ෂණයත් එක්ක. ඉතින් මේ වෙනස් වන ලෝකයට මගේ ආදර දුවේ පුතේ අපි කොහොමද මුහුණ දෙන්නේ? How can we face this changing world? How can we embrace that change with confidence? ඒ නිසා අපිට අවශ්‍ය වෙනවා future proof education. We need future proof education. අනාගතයට මුහුණ දිය හැකි පුරවැසියන් බිහි කරන ඒ දැනුමෙන් සන්නද්ධ පිරිසක් සමාජයේ වෙත යොමු කරන අධ්‍යාපනයක් අපිට අවශ්‍ය වෙනවා. කොහොමද අපි එතනට යන්නේ? ඉතින් මගේ කෙටි කතා බහේදී මම කැමතියි පුංචි අදහස් කීපයක් ඉදිරිපත් කරලා ඔබට අවස්ථාවක් දෙන්න ප්‍රශ්න අහන්නට. We are going to have a Q&A session after my brief thought sharing. So I would propose 10 focal points, 10 focal areas where you need to develop for you to become a future-proof citizen or future-proof person. අනාගතයේ පිළිබඳ දැනුමෙන් සන්නද්ධ වෙච්ච කෙනෙක් හැටියට සමාජයට අභිමානයෙන් මුහුණ දෙන්නට, ආත්ම විශ්වාසයෙන් මුහුණ දෙන්නට දුවේ පුතේ ඔබට උදව් වෙන කරුණු 10ක් නැත්නම් ඔබට අවශ්‍ය වෙන සාධක 10ක් මම කැමතියි ඔබත් එක්ක බෙදා ගන්න. මේක මම මෙන්න මේ විදිහට විග්‍රහ කරන්න කැමතියි. I'm going to structure the 10 focal points into like 2 A's, 2 B's
two C's, two D's and two E's. So what are two A's to begin with? අපි පටන් ගනිමු A දෙකයි B දෙකයි C දෙකයි D දෙකයි E දෙකයි. ඔක්කොම කරුණු කීයද? 10යි. එහෙම හොඳයි නේද? ඒතර මතක තියාගන්නත් ලේසිනේ. ඒතර මොනවාද A දෙක? පළවෙනි A එක awareness. දැන් මම මේ සාමාන්‍යයෙන් මේ අපි අර ලදරු පාසලේ ක්‍රමවේදයක් පාවිච්චි කරනවා මේ පශ්චාත්තුපාදී ඉගැන්වීම් කටයුතු වලදී. ඒක මම හිතන්නේ ඔබටත් අදාළ වෙයි. අපි හයියෙන් කියමුද? කමක් නැද්ද? ඔබට අපහාසයක් නෙමෙයි. So what is the first A? Awareness. අපි හයියෙන් කියමු. Awareness කියන්නේ අවබෝධය, අවදි බව. මේක බුදුදහමේ කියන සතිය, සතිමත් බව, සිහිය. Awareness. There are two types of awareness. Self awareness and social awareness. Self awareness. මම මා පිළිබඳ අඳුනා ගැනීම. අධ්‍යාපනයේ ආරම්භය කොතනයි? Discovering myself. It's a journey to discover yourself. අර ග්‍රීසියේ පරණ දාර්ශනිකයෙක් හිටියලු තේල්ස් කියලා. අහලා තියෙනවනේ ග්‍රීසිය කියන රටේ දාර්ශනිකයෙක් හැමදාම රැට ලාම්පුවක් අරගෙන මේ වීදි වටේ ඇවිදිනවලු. He was going around the streets with a lamp in his hand. So he had a very simple message. Everyone comes across to him. He used to whisper the message. Know thyself. Know thyself. Know thyself. ඔබව හඳුනගන්න. ඔබව හඳුනගන්න. අර ප්‍රේමසිරි කේමදාසගේ ලස්සන සින්දුවක් තියෙනවා. හඳුනාගත්තොත් ඔබමා කියලා නේ. මම කැමති ඒක පොඩ්ඩක් වෙනස් කරන්න. හඳුනාගත්තොත් මමමා. A journey of self discovery. ඔබව හඳුනා ගන්න. මගේ දක්ෂතා මොනවද? මගේ දුබලකම් මොනවද? මගේ හදාගත යුතු තැන් මොනවද? මගේ වටිනාකම් මොනවද? මන් දකින හීන මොනවද? මෙන්න පටන් ගන්නම self awareness. ඔබ හීන දකිනවද? Are you dreaming? Are you a dreamer? Is dreaming good or bad? How many say good? Is dreaming good? How many say yes? Just raise your hand. How many say bad? Come on, no one says anything. How many say dreaming is good? සීන දකින එක හොඳයිද? හොඳයි කියලා හිතන යත උස්සන්න බෑ. හොඳයි. එක්කෙනා යත උස්සේ දෙන්නයි තුන්දෙනා. හීන දකින එක හොඳ නෑ කියන යත උස්සන්න. ඇයි මන්ති ඔය විදිහට බය වෙලා බලන්න මේ මහාචාර්ය කෙනෙක් කියලා හිතන්න එපා. මම මේ මහ පොළොවේ පය ගහලා ඉන්න කෙනෙක්. හරි? එනිසා අපි සුහදව කතා කරමු. right? මේක සුහද කතා බහක් ඉන්ටරැක්ටිව් ඩිස්කෂන්. හොඳයි. සීන දකින එක හොඳයි කියලා හිතන්නේ කවුද? අත උස්සන්න බෑ. බොහොම හොඳයි. බොහොම හොඳයි. thank you. හැබැයි දකින සිහිනේ අඩු වෙනස් වෙනවා. සමහර ලාවට මම ආයතන වලට යනවා දිව ආහාරයෙන් පස්සේ. මම දකිනවා සමහරු ගොරෝ හීන දකින. ඉතින් අය මාව දැක්කම මේ අහවලා එනවා නැගිට ඉතින් කියන පොඩ්ඩක් ඉන්නවා හලෝ කියලා තවත් සින්දුවක් කියනවා. මගේ සිහිනය මට දකින්න ඉඩ ආරෙන්න. මගේ සිහිනෙන් මාමුදන්න ලංනවන. තවත් ගොරෝ නිදි මාලිගාවත නීමෝලෙන් එන සද්දත් ඇහෙනවා. එවන් සිහින ගැන නෙමෙයි මම කතා කරන්නේ. Those are daydreams. I am referring to dreams for the future. As Walt Disney very correctly said. Have you heard about Walt Disney? Suprakata cartoon shilpiya Walt Disney ahala thennawa ned? He said, if you can dream it, you can do it. If you can dream it, you can deliver it. Everything begins with a dream. Loke ඕනෙම නිපැවුමක් ඕනෙම නිමැවුමක් පටන් ගන්න තියන්නේ හීනකින්. You first begin with a dream and then make the dream a deliverable. That's what happens, isn't it? So, talking about dreams, it reminds me of a very interesting fairy tale. Alice in Wonderland. අහලා තියෙනවද? Alice දුටු විස්මලන්තේ. අර සින්දුව කියන්නේ කවුද බොලේ ඇලිස්? ඒ ඇලිස් නෙමෙයි මේ ඇලිස්. ඇලිස් දුටු විස්මලන්තේ. ඉතින් ඇලිස් කියලා අපූරු ගෑනු ළමෙක් හිටියා. ලස්සන ගෑනු ළමෙක්. මේ ගෑනු ළමයා අපූරු සත්තු ටිකක් එක්ක තනතිල්ලක සෙල්ලම් කරනවා. So they were funny creatures. They were talking to her. She was talking to them, but don't ask me what language. Some language where she could understand and they could understand. So one such creature was Cheshire cat, Pissupusik. So cat came from a branch of a tree and approached Alice and asked from Alice, where do you want to go? What කොහටද යන්න ඕනේ? Alice කියනවා අනේ මන් දන්නේ නැහැ. ඒතර පූසා කියනවා නම් ඕන පාරක් යන්න ඕන පාරකින් ආව එක්කන් ඇයි කොහටද? අනේ මන් දන්නේ නැහැ කියන තැනට. And if you don't know where you are heading, you will end up nowhere. ඒ නිසා තමයි අපි කියන්නේ සිංහලෙන් දැනගෙන ගියොත් කතරගම නොදැන ගියොත් ඇහෙන්නේ නැහැ. අතරමඟ. ඉතින් මට මතකයි අවුරුදු ගානකට කලින් විශාල සම්මන්ත්‍රණයකදී මම මේ කතාව කියලා I asked them, are you කතරගම people or are you අතරමඟ people? They said we are කතරමඟ people. Neither here nor there.
So what is the case for you? I have been talking to many people like you. ඔබ වගේ ගොඩක් දුවා දරුවන්ට මම කතා කරලා තියෙනවා. ඔවුන්ගේ දෙමාපියන්ට කතා කරලා තියෙනවා. ඔවුන්ට තියෙන එක පොදු ප්‍රශ්නයක් තමයි අනේ මම දන්නේ නැහැ මගේ දුවව කොහාටද අරින්න ඕනේ. මම දන්නේ නැහැ මගේ පුතාව කොහාටද අරින්න ඕනේ. එයා දන්නෙත් නැහැ එයාට මොනවද කරන්න ඕනේ කියලා. අන්න awareness. Starting point is awareness. සුව අවබෝධය. පටන් ගන්න මොනවද මගේ දක්ෂකම්? මොනවද මගේ වැඩි දියුණු වෙන්න ඕනේ පැති? Areas for improvement. You have to be aware of your strengths and your shortcomings. And you have to dream for the future. Have you heard about Dr. Abdul Kalam? Who is Dr. Abdul Kalam? General knowledge. Who is Dr. Abdul Kalam? Former President of India. Former President of India. එතුමා ලංකාවට දෙපාරක් ආවා. එකපාරක් අපේ ආයතනයටත් ඇවිල්ලා ඉතාම සාරගර්ව කතාවක් දුන්නා. In that speech, he said something very interesting. He said, dreams are not what you see when you are asleep. Dreams are what makes you to stay awake and to work. සිහින කියන්නේ ඔබ නිින්දෙදි දකින දේවල් නෙමෙයි, ඔබව අවදිව තබන දේවල්. ඔබ යමකට පොළඹවන දේවල්. ඔබ යමකට යොමු කරන දේවල්. Dreams are what makes you to stay awake and to work. එවන් සිහින වාසනාව. එනිසා මම ඔබට ආරාධනා කරනවා සිහින දකින්න, අනාගතය පිළිබඳ සොඳුරු සිහින, සුබ සිහින දකින්න. ලංකාවට අවශ්‍යයි ඔබ වගේ තරුණ දුවල පුතාලා සිහින දකින අය වෙන්නට. ඒ සිහින සැබෑ කරගන්නට අප්‍රතිහත ධෛර්යයෙන් ක්‍රියා කරන අය බවට පත් වෙන්න. You have to be a dreamer and a deliverer of a dream. Have you heard this Beatles song sung by John Lennon? You may say I'm a dreamer, but I'm not the only one. Dreaming. So self-awareness. Then the second part, social awareness. Samajamaya avabodhe. So what's happening around the society? You should know the society. ඔබ වටා තියෙන සමාජය, ඒ සමාජයේ තියෙන යහපත, සමාජයේ තියෙන අයහපත, ඔබට මුණ ගැහෙන යාළු මිත්‍රයෝ, ඔවුන් තුළ එන්න පුළුවන් හොඳ අය, ඔවුන් තුළ එන්න පුළුවන් නරක අය, ඔබව යහපත් දෙයට පොළඹවන අය, ඔබව අයහපත් දෙයට පොළඹවන අය. So the society around you, social awareness. සමහරු අමාරු වැටෙනවා, සමහරු නොමග යනවා, සමහරු වෙන වෙන මාර්ගවල යනවා, ඒ අවබෝධය නැතුව. ඉතින් රත්තරන් දුවේ පුතේ ඔබ ඉදිරිපිට තියෙන මාර්ගය අඳුන ගන්න නම් ඔබට අවශ්‍ය වෙනවා සමාජය පිළිබඳ අවබෝධය. ඔබේ දෙමාපියන්ගෙන් ලැබෙන අනුශාසනා, ඔබේ ගුරුවරුන්ගෙන් ලැබෙන අනුශාසනා, ඔබේ ආගමික පූජ්‍ය පක්ෂයෙන් ඔබ මොන ආගමක් ඇදහිුවත් ඔවුන්ගෙන් ලැබෙන ගුරුහරුකම් අනුශාසනා. The clergy can advise you, your parents can guide you, your friends can give you suggestions. So you need to be aware of the society around you. So what are the two awarenesses? Self-awareness and social awareness. අපි හයියෙන් කියමු. Self-awareness, social awareness. ස්ව අවබෝධය, සමාජමය අවබෝධය. ඒ ඇවිල්ලා පළවෙනි කොටස් දෙක A. And we are moving into B, two B's. First one, being brilliant on basics. Being brilliant on basics. අපි හයියෙන් කියමු. මොකද B එක? B, brilliant on basics. මූලික දේ විශිෂ්ටත්වය. මූලික දේ හඳුනා ගැනීම. මූලික දැනුම, මූලික අවබෝධය, මූලික කුසලතා හඳුනා ගැනීම. සමහරු අපි දකිනවා උපාධි ගණනාවක් කරලා තියෙනවා. මේක කිව්වට තරහ වෙන්න එපා. හැබැයි හදිස්සියකට හොද්දක් හදාගන්න බෑ. හදිස්සියකට බතක් උයන්න බෑ. හදිස්සියකට ගෙදර වැඩකට ස්විච් එක දාන්න දන්නේ නැහැ. මොකද හැමදේම අම්මා කරලා දීලා, හැමදේම තාත්තා කරලා දීලා. ළමයින්ව හුරතලයට හදලා ළමයි කිසි දෙයක් දන්නේ නැහැ. බබා පාට. එහෙම බෑ. ඔබට සිද්ධ වෙනවා you should know your basics thoroughly, fundamentals thoroughly. ඒ නිසා දෙවෙනි B එක මම යෝජනා කරන තුන්වෙනි කාරණේ සහ B එකේ පළවෙනි B එක be brilliant on basics. මූලික දේ විශිෂ්ටත්වය. Basics are all about fundamentals, essentials, key ingredients for your life. You should be all rounder. You should know what's happening in your home front. You should know what's happening in the world. You should know what's going on in the society. Be brilliant on basics. එකඟද මාත් එක්ක? පුළුවන්ද? මූලික දේ විශිෂ්ටත්වය. මූලික දේ හරියාකාරව කිරීම. මේක ඔබ හැම කෙනෙකුටම අදාළයි. අනිත් B එක. Be brilliant on basics. අනිත් B එක
business savviness. මේක අලුත් ලෝකයට අවශ්‍යයි. business savviness කියන්නේ ව්‍යාපාර පිළිබඳ යම්කිසි ආකාරයක අවබෝධය. financial management පිළිබඳ යම්කිසි ආකාරයක අවබෝධය. දැන් මම දැන් එක්තරා පියතුමෙක් ඉන්නවා. එතුමා කිව්ව දෙයක් තමයි එතුමා පොඩි කාලේ එතුමාගේ අම්මයි තාත්තයි ඒ පියතුමයි මල්ලි ඉන්නේ පවුලේ. ඒ දෙන්නට දෙනවලු සල්ලි ටිකක් මෙන්න ඕගොල්ලෝ මේ සතියේ වැඩ ටික කරන්න. ගෙදරට ඕන කරන එළවලු ටික ගේන්න, ගෙදරට ඕන කරන මාළු ටික ගේන්න, ගෙදරට ඕන කරන බඩු මුට්ටු ටික ගේන්න. ඕගොල්ලෝ මේ සතිය මැනේජ් කරන්න කියන සල්ලි ටිකක් දෙනවා. Prudent financial management begins like that. So you should know how to handle your finances. Your parents are not super rich, isn't it? අපි මං හිතන්නේ වැඩි දිනෙක මධ්‍යම පාන්තික නැත්නම් දැන් මධ්‍යම පාන්තික අය දැන් පහළට ඇද වැටෙන කාලයක අපි ඉන්නේ. ඉතින් ආර්ථිකමය ගැටලු එක්ක අපිට මුදල් පිළිබඳව අවබෝධය අපිට ලැබෙන මුදල කොහොමද හරියාකාරව පරිහරණය කරන්න. Financial management is part of business savviness. ව්‍යාපාරික අවබෝධය. ලෝකෙ කොහොමද යන්නේ? ලෝකෙ කොහොමද වෙනස් වෙන්නේ? මම කොහොමද මගේ අතේ ගැවසෙන මුදල් පරිහරණය කරන්නේ? මේ පිළිබඳ. එතකොට පළවෙනි B එක being brilliant on basics. ඊළඟ දෙවෙනි B එක business savviness. ව්‍යාපාර පිළිබඳ මූල්‍යමය පැත්ත පිළිබඳ අවධානය. දැන් මේක අපිට අදාළද? මේක අපිට වටිනවද? මේ වගේ දෙයක් ගැන අවධානය යොමු කිරීම හොඳයිද? සමහර මුකුත් කියන්නේ. හොඳයිද? Good. Thank you. Then we come to the third pair, C. First C is character. Character. Charite. Character. I remember His Eminence Malcolm Cardinal Ranjit was very particular about Catholic institutes, be it Aquinas, be it BCI, be it St. Joseph's, be it St. Peter's, be it St. Bridget's, character formation. මේ අපි කියන චරිතය නැත්තම් ඒ පුද්ගල වර්ධනය, පෞරුෂත්ව වර්ධනය. Sometimes people have capabilities but not the character. Character is all about your values, your principles, the way you behave. මේ අපි කියන පෞරුෂය ගොඩනැගෙන්නේ කැරක්ටර් එක ගොඩනැගෙන්නේ ඔබේ වටිනාකම්, ඔබේ සාරධර්ම, ඔබේ හරපද්ධතිය, ඔබේ ක්‍රියාකාරකම්, ඔබේ හැසිරීම මේ සියල්ල ඔස්සේ character. You need to have the right character which is influenced by your religion, influenced by your culture, influenced by your background, influenced by your school, influenced by your parents, teachers. මේ හැම දෙයකින්ම අපේ පෞරුෂ වර්ධනයට ඒ චරිතවත් බව ඇති කර ගන්නට උදව් වෙනවා. මේ සමාජයේ මම දකින ලොකුම පිරිහීම තමයි people have lost their character. They go behind monetary value, compromising their values. මුදල් පස්සේ දුව යනවා සාර ධර්ම අමතක කරලා. They go behind perks, leaving behind principles. ප්‍රතිපත්ති කැලේ සල්ලි පස්සේ දුවන සමාජයක අපි ඉන්නේ. ඒ නිසා ඔබේ කැරක්ටර් එක, ඔබේ තියෙන චරිතවත් බව, ඔබේ පෞරුෂය ඉතාම වැදගත් වෙනවා. මේ පළවෙනි C එක. ඊළඟ දෙවෙනි C එක creativity. You got to be creative. නිර්මාණශීලීත්වය. අපේ හෙළේ මහා පඬිරුවන කුමාරතුංග මුනිදාස අහලා තියෙනවද? කුමාරතුංග මුනිදාස ගැන ඕලෙවල් පන්ති වල තියෙනව නේද කවි එහෙමනේ. එතුමා කියනවා අලුත් දෑ නොතනන ජාතිය ලොව නොනගි හිඟා කෑම බැරි වුණ තැන ලගී ගයා මරකි. The nation without innovation will never prosper. It will lay begging, unable to survive. So අලුත් දෙයක් හිතන්නේ නැති ජාතියකට අනාගතයක් නැහැ. අලුත් විදිහට හිතන්නේ නැති පුද්ගලයෙකුට අනාගතයක් නැහැ. අලුත් දෙයක් හිතන්නේ නැති ආයතනයකට අනාගතයකුත් නැහැ. ඒ නිසා we got to be creative. Creativity means thinking afresh. නැවුම් විදිහට හිතන්න. අලුත් දේවල් දකින්න. දැන් කවුද මෙතන ඉන්නේ චිත්‍ර අඳින්න දක්ෂ අය? හොඳට චිත්‍ර අඳින්න පුළුවන් අය කවුද ඉන්නේ? කවුරුත් නැහැ. හොඳට සින්දු කියන්න පුළුවන් අය කවුද ඉන්නේ? එක්කෙනෙක් ඉන්න සින්දු කියන්න පුළුවන්. එක්කෙනයි. හොඳට නටන්න පුළුවන් අය කවුද ඉන්නේ? එක්කෙනෙක් ඉන්න. සූගාලක් කෙනෙක්. මෙන්න අපි ගාව තියෙන කුසලතා අඳුන ගැනීම තමයි මේ නිර්මාණශීලීත්වයේ පටන් ගන්න. Creativity begins with discovering our talents. අපේ කුසලතා අඳුනගෙන නිර්මාණශීලීත්වය කියන්නේ අලුත් විදියකට දැකලා, අලුත් විදියකට හිතලා, අලුත් දෙයක් කිරීම.
කරන්නම් වාලේ ඔහේ කරන් යන්නේ නැතුව අලුත් විදියකට ඔබේ ගෙවත්තෙන් පටන් ගන්න පුළුවන්, ඔබේ ගෙදර දොරෙන් පටන් ගන්න පුළුවන්, ඔබේ ඉන්න කාමරෙන් පටන් ගන්න පුළුවන්, ඔබ අඳින චිත්‍රයෙන් පටන් ගන්න පුළුවන්, ඔබ කරන අලුත් නිර්මාණයෙන් පටන් ගන්න පුළුවන්. නිර්මාණශීලීත්වය අනාගත පරපුර නිර්මාණශීලී විය යුතුමයි. The future generation has to be creative. Technology is amazing, isn't it? Some of the creative clippings that we get through WhatsApp or through TikTok or through YouTube or through many other social media, amazing, isn't it? Amazing. Some of the creativity that people demonstrate in those clippings. So we see the wonders. අපි දකින ලංකාවේ මිනිස්සු කොච්චර නිර්මාණශීලීද. ඒවයින් පහර ගන්නවද, උපහාසයේද, කැපිල්ලද, ඒක වෙනම කතාවක්. At least creativity is there. ඒතර දැන් මතකද අපි කීයක් මේ වෙනකොට ආවරණය කරාද? 6, isn't it? So what are the 2 A's? Awareness and the other A. I didn't mention the other A. You didn't even ask. Analytical skills. Analytical skills. වික්‍රීමේ කුසලතාව. Analytical skills. On one side awareness, self-awareness and social awareness. Analytical. You need to analyze the situation. Don't jump into conclusions. ප්‍රශ්නයකදී එකපාරට නිගමන වලට පනින්න හොඳ නැහැ. විග්‍රහ කරන්නට ඕන. ඒකේ තොරතුරු හොයන්නට ඕන. You need to develop that analytical skills. ගොඩක් වෙලාවට අපිට වෙන්නේ අපි තීරණ ගන්නවා හිතන්නේ මතන්නේ නැතුව. So first A is awareness, second A is analytical skills. පුළුවන් ද ඔබේ විග්‍රහශීලී මනස දියුණු කරගන්න? මේ මං හිතන්නේ ඔබට හොඳ උපාධියකින් ඒ උදව්ව ලැබෙනවා. A good degree program will make you more analytical. So the 2 B's we covered. On one side, being brilliant on basics. The other side, business savviness. And we covered 2 C's. What are the 2 C's? On one side, character. Other side, creativity. දැන් මේ ටික මතකයි නේද ඔළුවට? ඔළුවට දාගන්න පුළුවන් නේද? කරුණු 6ක් කිව්වා. ඊළඟ අපි එනවා D වලට. මොකද්ද පළවෙනි D එක? Digital technology, digital awareness, digital savviness, digital diligence. මේ තාක්ෂණය එක්ක අපි කොච්චර සම්බන්ධද? මම හිතන්නේ මට පේනවා ගොඩක් ජංගම දුරකථන smartphones නේද? Smartphones, Galaxy tabs, iPads, laptops අනාගත අධ්‍යාපනය බද්ධ වෙලා තියෙන තාක්ෂණයත් එක්ක. දැන් අපේ ආයතනයේ අපේ තියෙන hybrid classes 50% physically, ඉතුරු 50% virtual. කොටසක් භෞතිකව, කොටසක් අපි කියන මාර්ගගතව. So we need to be digitally smart. You need to be a digital citizen. It's all about embracing technology. තාක්ෂණය සමග බද්ධ වීම. So are you familiar with the latest technologies? අලුත් තාක්ෂණයට ඔබ හුරුද? මම හිතන්නේ ජංගම දුරකථන අතේ තියෙනකොට මේක තේරෙනවනේ. Digital technology. ඒක පැත්ත. අනිත් D එක decision making. තීරණ ගැනීම. හරි තීරණය හරි වෙලාවට හරි ආකාරව ගැනීම. decision making. ගොඩක් අයට වැරදෙන්නේ හරි වෙලාවට තීරණ ගන්න නැහැ. වැනි ඉන්නවා. මොන උපාධියද කරන්න කියලා තීරණය කරන්නේ නැහැ. කාලය ගත වෙලා යනවා. So time is passing by. You waste time. You lose opportunities. So you have to make right decision at the right time. So the 2 D's I would say digital diligence and decision making. තීරණ ගැනීමේ ක්‍රියාවලිය. තීරණ ගැනීමේ හැකියාව. දියුණු කරගන්නට ඔබට අධ්‍යාපනය උදව්වක් වෙනවා. To make right decisions. දැන් අපි කාරණා කීයක් අවරණය කරාද? How many focal points we have covered? 8. So shall we read out one by one? 2 A's, awareness and analytical skills. 2 B's, being brilliant on basics and business savviness. 2 C's, character and creativity. And 2 D's, digital diligence and decision making. And finally, 2 E's. First E, emotional maturity or emotional intelligence. This is a hot topic in management these days. Because we talk about logical, rational intelligence, which is measured by IQ, whereas the latest is EQ, emotional intelligence. අපි කතා කරා දැනුම් බුද්ධිය ගැන. දැන් අපි කතා කරනවා හැඟුම් බුද්ධිය. දැනුම් බුද්ධියට එහා යන හැඟුම් බුද්ධිය.
සමහරවිට අපි දකිනවා සමහරු they have successfully passed the examinations but miserably fail in life. විභාගේ pass ජීවිතේ fail. උදේට දෙපා හවසට සිව්පා. Why? They don't know how to manage their emotions. They don't know how to tackle their emotions. So there's a battle between home front and several other fronts. Good plot for teledrama writers. So emotional maturity. හැඟුම්මය පරිණත භාවය. So there are good emotions and bad emotions. There are positive emotions and negative emotions. Sad to say, we in our culture, we have a lot of negative emotions, isn't it? Sometimes we start the day with a negative emotion. Why? Someone greets you, good morning, how are you? So what is the answer you get? Not bad. See, you start the day with full of negativity, isn't it? Instead, how should you start the day? If someone asks you, good morning, how are you? How do you answer? Good morning, but you have to say something more than that, isn't it? So if someone says, good morning, how are you? How should you answer? Oh, I'm doing well, isn't it? I'm doing great, fine, good. එහෙම නැත්නම් මොකද වෙන්නේ? අර පරණ සිංහල චිත්‍රපට වගේ නේද? මේ ක්‍රූර ලෝකේ අයම උපන්නේ. අයියා මා තමයි යන්න එපාය. ඔබේ පරම පියුතුරු ප්‍රේමේ. අයියා කියන යන්න නම් යන්න අපි මේ ප්‍රෝග්‍රෑම් එකක ඉන්නේ. See? You got to be positive. අර ලස්සන කතාවක් තියෙනවා මේ කළුගල් කඩන මිනිස්සු දෙනෙක් හිටියා. අහලා තියෙනවද? කියන්නේද? There were two stone cutters. They were chipping stones from early morning to late evening, from dawn to dusk, chipping stones. Is that an easy job or a difficult job? කළුගල් කඩන එක කට්ට අවුවේ වේලි පිච්චි කළුගල් කඩන එක ලේසිද අමාරුද? Very tough, dull and boring and monotonous job. Only time they got a break was to have lunch. So they were opening their lunch packets and having a chat with one another. So the first one was telling the second one, මොකද්ද බං මේ ජීවිතේ තේරුම? අත් දෙක කරකට ඇවිල්ලා පුපුරු ගහනවා. මේ තුවාල වෙලා මට මේ කරුම රස්සාව එපා වෙලා තියෙන්නේ. පිත්ත වෙලා තියෙන්නේ. ඇති වෙලා තියෙන්නේ. I hate this dull damn boring job. And the second person was telling, ඇයි බං ඔබ එහෙම හිතන්නේ? පොඩ්ඩක් නැගිටලා බලන්න අර කන්ද පාමුල ඉදිවෙන අලුත් නගරෙ දිහා. The new town comes down there. All the statues, all the decorations, all the monuments are made by the stones provided by us, chips provided by us. I'm very happy to be part of that construction team. මම ඒ ඉදිකිරීම් කණ්ඩායමේ සාඩම්බර සමාජිකයෙක්. මට ලොකු සතුටක් දැනෙනවා මමත් ඒ ඉදිකිරීම් කණ්ඩායමේ සමාජිකයෙක් කියලා. ඒතර මේ දෙවිනියට කතා කරපු කෙනා එයාට අමතර දීවනාවක් ලැබුණාද? Did he get a incentive, bonus, at least a biryani? No. Same tough, boring condition. But what is the difference? First person was so positive or negative? Negative. Second was positive. It's a choice. ඒක ඇත්තටම තීරණයක්. පරිසරය එකයි තීරණය ඔබේ යතේ. ඔබට ඕන නම් අසුභවාදී වෙන්න ඕන තරම් හේතු දෙන්න පුළුවන්. ඔබට ඕන නම් සුභවාදී වෙන්න ඕන තරම් හේතු දෙන්න පුළුවන්. There are plenty of reasons for you to be either negative or positive. So my invitation is you got to be positive, have that emotional mindset, emotional maturity to look at things positively. ජීවිතේ සුභවාදීව දකින්නට, ජීවිතේ විඳින්නට, ජීවිතේ ජය ගන්නට ඔබට අවශ්‍යයි. ලෝකේ දුක දිනා ජයගත්ත හපන්නු හැම කෙනෙක්ගේම තුල මේ emotional maturity එක මේ හැඟුම්මය පරිණතභාවය. So the E that I would propose is emotional maturity. Are we clear? And the final E is, I would say, eco-friendliness. So environmental awareness. පරිසරය පිළිබඳ අප තුල තිබිය යුතු ගරුත්වය ඒ අවබෝධය. මම හිතන්නේ we have an agricultural faculty. That's a very good thing. Because we need to deal with our soil. And we are living in the time where the erosion, the world is getting decayed and decayed. Why? We are harming the environment. We are damaging the environment. If you look at the deforestation, the destruction of the forest, අපි දකින වනගහනයේ වඳ වී යෑම, අපි බැලුවොත් alarming rate every minute the forest area equivalent to 3 football grounds. පාපන්දු පිට 3ක size ප්‍රමාණයේ වපසරයක් නැති වෙලා යනවා. ඇයි අපි ඒවා විනාශ කළා ගෙවල් හදනවා සංවර්ධනයේ නාමයෙන්. ඒතර මේක සංසන්දනය කරොත් අවුරුද්දකට we lose 148
1,000 square kilometers of forest. අවුරුද්දකට 1,48,000ක වර්ග කිලෝමීටර් මේ වගේ වනගහනයක් නැති වෙනවා. හරියට බංග්ලාදේශයේ වර්ග ප්‍රමාණය වගේ. ලෝකේ බංග්ලාදේශයේ වගේ වර්ග ප්‍රමාණයක් අවුරුද්දකට නැති වෙනවා අපේ අනුවණකම් නිසා. අපි වනය විනාශ කළා, ගෙවල් හදන්න සංවර්ධනයේ නාමයෙන් අපි කරන වැරදි වැඩ නිසා. ඒක පැත්තක්. අපි ගත්තොත් ice glaciers they are melting. මේ දිය වෙන අයිස් කඳු නිසා ලෝකේ මුහුදු මට්ටම අවුරුද්දකට මිලිමීටර් 3.4ක් උඩට යනවා කියලා විද්‍යාඥයෝ කියනවා. Every year the sea level is rising up by 3.4 millimeters. මේක වෙන්නේ මොකද්ද? 2050 විතර වෙනකොට අපි දකිනවා මාලදිව වෙන වගේ රටවල සමහර දිවයින් මුහුදුපත් වෙනවා. සමහර දිවයින් මුහුදු යට යනවා. ඇයි? මුහුදු මට්ටම ඉහළ යනවා. මේ අපේ අනුවණකම් නිසා. ඒ නිසා අනාගත අධ්‍යාපනයේට environmental awareness තිබිය යුතුමයි. eco friendliness තිබිය යුතුමයි. පරිසරය පිළිබඳ ගරුත්වය තිබිය යුතුමයි. ඉතින් මේ ගැන කියද්දි මතක් වෙනවා there's this red Indian leader or the Native American leader Seattle. අහලා තියෙනවද Seattle ගැන? රතු ඉන්දියානු නායක. ඔහු කියනවා nature does not belong to us, we belong to nature. සබහා ධර්මය අපිට අයිති නෑ. අපි සබහා ධර්මයට අයිති. අපි මේක අමතක කරනවානේ. අපි මේක අමතක කරලා අපි සබහා ධර්මය විනාශ කරලා අපි හිතනවා මේක තමයි සංවර්ධනය කියන්නේ. ඒක නෙමෙයි සංවර්ධනය. තිරසර සංවර්ධනය කියන්නේ sustainable development is protecting the environment, safeguarding the resources and then taking care of the developmental need. It's a balanced approach. මොකද දැන් මම කරුණු 10ම කියලා ඉවරයි. 10 focal points. අපි ආයිත් මතක් කරගමුද? A දෙක පළවෙනි එක awareness, ඊළඟ එක analytical skills. ඊළඟට B දෙක පළවෙනි B එක being brilliant on basics. ඊළඟ B එක business savviness. ඊළඟට පළවෙනි C එක character. ඊළඟ C එක creativity. හතරවෙනි එට අපි යනවා D එකට. පළවෙනි D එක digital diligence. ඊළඟට දෙවෙනි D එක decision making. ඊළඟට අපි යනවා අන්තිමට පළවෙනි E එක emotional skills, emotional maturity. ඊළඟට අවසාන E එක environmental friendliness, so environmental awareness, so eco friendliness. මෙන්න ඔබ අනාගතයට මුහුණ දිය යුතු, අනාගතයට මුහුණ දිය හැකි පුරවැසියෙක් ලෙස අධ්‍යාපනය ලබද්දී the things that you need to keep in mind. So everything boils down to one key word. Let me conclude with that: purpose. අරමුණ. අරමුණක් ඇති තැන විනයක් තියෙනවා. අරමුණක් ඇති තැන දැනුම ගොඩ නැගෙනවා. අරමුණක් ඇති තැන සාර්ථකත්වයක් තියෙනවා. Purpose. So what is purpose? It's all to do with what you are really want to do in your life, in line with your vision. Some people call it the mission. Vision කියන්නේ දැක්ම, mission කියන්නේ මෙහෙවර, අරමුණ සහ මෙහෙවර දෙකම එකයි. සමහර ආයතනවල they don't have a mission, so there's no මෙහෙවර. They call people මෙහෙවර. I hope not in your institution. So the idea is that have a clear purpose for your life. When you have a purpose, your life matters. So let me conclude by telling a story about Albert Einstein. අහලා තියෙනවද? Albert Einstein සුප්‍රකට විද්‍යාඥයෙක්. මේ Albert Einstein කියන මහා විද්‍යාඥයා යුරෝපයේ මේ දුම්රියක ගමන් කරමින් සිටියලු. He was traveling in a train in Europe. And the ticket checker got into his compartment. අර ටික්කෝ කියන්නේ නේද? ටිකට් චෙක් කරනගෙන ආවලු මේ එතුමා හිටපු දුම්රිය මැදිරියට. එවෙල දැන් එකිනෙකාගේ ප්‍රවේශ පත්‍ර පරීක්ෂා කරගෙන යනවලු. දැන් මේක දැක්ක ඇල්බර්ට් අයින්ස්ටයින් මොකද උනේ? කලබල වෙලා හැමතැනම ටිකට් එක හොයනවලු. ෂර්ට් සාක්කු හොයනවලු, කල්සන් සාක්කු හොයනවලු, බෑග් එක කරලා හොයනවලු. හැමතැනම ටිකට් එක හොයනවලු. ටිකට් එක නැහැලු. දැන් කලබල වෙලා හැමතැනම හොයනවා. මේ ප්‍රවේශ පත්‍ර පරීක්ෂකවරයා මේක දැක්කා. දැකලා ඔහුට පොඩි අනුකම්පාවක් හිතුණා. ඔහු ළඟට ඇවිල්ලා කිව්වා, අනේ මහාචාර්යතුමා අපි දන්නවා ඔබතුමා ටිකට් ගන්න ඇති කියලා. අපිට කිසිම සැකයක් නැහැ. ඒ නිසා කලබල වෙන්න එපා. ඒ ගැන කරදර වෙන්න එපා. ඔබතුමාගේ පාඩුවේ යන්න. අපි දන්නවා ඔබතුමා අනිවාර්යයෙන්ම ටිකට් ගන්න ඇති කියලා කියාගෙන අනිත් අයගේ ටිකට් චෙක් කරගෙන යන්න ගියා. දැන් ඊත් ඇල්බර්ට් අයින්ස්ටයින් තාම හොයනවලු මේ ටිකට් එක හැමතැනම.
දැන් මේ මිනිස්සු දුම්රිය මැදිරියෙන් එළියට යන්න ඔන්න මෙනිතේදී හැරලා බැලුවලු. තාමත් ඇල්බර්ට් අයින්ස්ටයින් ටිකට් එක හොයනවලු. චෙට් සාක්කුවේ කල්සන් සාක්කුවේ බෑග් අරගෙන හැමතැනම දැන් මෙයාට ලොකු දුකක් හිතෙනවලු. අනේ මම හින්දානේ මේ මිනිස්සයා මේ අමාරු වැටුනේ කියලා. He came back and started apologizing. Sorry sir, we know we put you into trouble. We know who you are. You would have definitely taken a ticket. ඔබ අනිවාර්යයෙන්ම ටිකට් එකක් ගන්න ඇති. අපි දන්නවා ඔබතුමා කවුද කියලා. ඒ නිසා කරදර වෙන්න එපා. සමා වෙන්න හිතට දුන්නා. ඇල්බර්ට් අයින්ස්ටයින් hina වෙලා බැලුවලු. young man, I know who I am. මම දන්නවා මං කවුද කියලා. ඒ නිසායි මං ටිකට් එක හොයන්නේ. එයි. මම දන්නේ නැහැ මං කොහටද යන්නද ටිකට් ගත්තේ. කොහේ යන්නද ටිකට් ගත්තේ කියලා දන්නේ තින්දයි ටිකට් එක හොයන්නේ. අන්න ඒ වගේද ඔබේ තීරණ. ඉතින් ආදරණීය දෙමව්පියන් ඒ වගේද ඔබේ තීරණ. කොහෙද කියලා යන්න දන්නේ නැතුවද ඔහේ ටිකට් ගන්න. Your decision to select the right institution for your sons or your daughters higher studies it should be a very, very wise decision. Based on the 10 factors, are they getting the right character formation in particular? Are they getting the right overall holistic education covering all the 10 points that I have mentioned? ඔවුන්ට සමස්ත අධ්‍යාපනයක් නිවැරදි පරිසරයක් තුළ ආගමික පරිසරයක් තුළ ලැබෙනවද? මේ කරුණු ගැනත් පොඩ්ඩක් හිතලා බලන්න. හුදෙක් ආයතනයේ ජනප්‍රියතාවයට වඩා ආයතනයේ තුල තියෙන පරිසරය, ආයතනයේ තුල තියෙන ගුණාත්මක භාවය, ආයතනයේ තුලින් ලැබෙන ඒ නිවැරදි දැනුම සහ නිවැරදි අත්දැකීම් මේ සියල්ල අවශ්‍ය වෙනවා. ඉතින් මම ප්‍රචාරයක් කරන්න නෙමෙයි මෙතනට ආවේ, අදහස් ප්‍රකාශ කරන්න පමණයි. ඉතින් මම යලිත් වතාවක් කියනවා, future belongs to those who create it. And we are in the journey of creating the future. ඉතින් ඔබ කැමතිද ඔබේ අනාගතය නිර්මාණය කරන්න? ඔබ කැමතිද අනාගතය නිර්මාණය කිරීමේ මහා සත්කාරයට දායක වෙන්න? කැමතිද අපට කතුස්සන් බං? ඔබේ අනාගතය නිර්මාණය කිරීමේ සත්කාරයට දායක වෙන්න කැමතිද? සමහරු කැමති නැහැ. ෂුවර් නැහැ වගේ. සමහරු අත උස්සනවා පුටු යට. කැමතිද? ඉහළට අත උස්සන්න බං ආඩම්බරෙන්, අභිමාණයෙන්. සමහරු ෆෝන් එක වැටේ කියලා බයට තිබුත් අත උස්සන. හොඳයි, බොහොම ස්තුතියි. එහෙනම් ඔබේ අනාගතයට මම සුබ පතනවා. ඔබේ හෙට දවස සාර්ථක වේවා. ඔබ ගන්න ඒ නිවැරදි තීරණය, හරි තීරණය ගන්න, හරි උපාධිය තෝරගන්න. ඔබේ අනාගතයට ඒ අධ්‍යාපනයෙන් ලැබෙන පන්නරය ලැබී, take the right decision, make the wise choice, let the education be the enabler in developing you as a future proof citizen, as a future proof person. So may I wish all of you, may that journey of learning be a truly enriching, engaging, excelling one. Good luck. All the very best. අපි හැමෝම අපේ අත් එකතු කරලා අපි හැමෝටම ලෝකවත් ප්‍රසන්නත්වය. ලෝකවත් ප්‍රසන්න. හොඳයි, මම ඕනෙකමින්ම වෙලාව ටිකක් ඉතුරු ඔබට තියෙන ප්‍රශ්න මොන හරි තියෙනවා නම් අහුම්කන් දීලා ඔබේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. So this is the time to ask questions. Rather than me continuing as a Telbetkara, I want you to ask questions. Otherwise, I could have given a long lecture, and a lecture in my definition is one person speaking and the rest are all sleeping. Evan dugak ඇති නොවේවා, isn't it? So instead, ask questions. මම මගේ වතුර එක පොඩ්ඩක්. We have little time, no? I think. So you can ask questions if you have any questions. I was asked to entertain some questions as well. ඔබට තියෙන ප්‍රශ්නයක්, ගැටලුවක් මම කියපු දේ පිළිබඳ අපහැදිලිකමක්, තව ටිකක් පැහැදිලි කරගත්තු තැනක් ඔබට තියෙන නම් භාෂා ප්‍රශ්න නෙමෙයි. It can be any language, English, Sinhala or Tamil. If it is Tamil, I think someone will translate that to me. Please feel free to ask any question. And there'll be a handheld mic. Yes, the mic will come to you. Please ask the question. ඔබට ලැබෙන වටිනා අවස්ථාවක්. ඔබට පැහැදිලි කරගත යුතු තැන්, ඇක්වයිනස් ආයතනය පිළිබඳ යම් යම් තොරතුරු අවශ්‍ය නම් අපේ අධ්‍යක්ෂක පියතුමත් සිටිනවා. අනිත් පියතුමන්ලා සහ අනිත් ආචාර්ය මණ්ඩලයත් ඉන්නවා. සමහරවිට මට අවබෝධය මදි තැනක් මම ඒ අයටත් ආරාධනා කරන්නම් ඔබට තවදුරටත් පැහැදිලි කරන්න කියලා. ඒ පිළිබඳ අවශ්‍ය නම්. So either myself or any of the valued resource panel of Aquinas will help you
they will guide you, they will give you the necessary inputs. So please use this opportunity to clarify all your doubts, all your gray areas, all the things that you want further elaborations. Parents, it's your turn as well. So, මේ අවස්ථාව ඔබ සඳහායි. දවර දරුවනි දෙමාපියනි ඔබට අවශ්‍ය ප්‍රශ්නයක් මේ වෙලාවේ අහන්න පුළුවන්. මම කතා කරපු දේ පිළිබඳව සහ ඊට අමතරව ආයතනයේ පිළිබඳව. මේ ඔබේ අවස්ථාව. එක්ක කියපු හැමදේම හොඳටම පැහැදිලි වුණා, එක්ක මෙලෝ දෙයක් තේරුන්නේ නැහැ. ඔය දෙකෙන් එකක් වෙන්න ඕන. Is there a question or the entire thing is a question? මම හිතන්නේ පළවෙනි ප්‍රශ්නේ අහන එක තමයි අමාරු. ඊට පස්සේ අනිත් පැයට ලේසි. පළවෙනි ප්‍රශ්නේ අහන්න ටිකක් you need to have a lot of courage, isn't it? අපි බලමු කවුද පළවෙනි ප්‍රශ්නේ අහන්නේ කියලා. අත උස්සන මයික්‍රොෆෝනේ ඔබ ගාවට. පළවෙනි ප්‍රශ්නේ. කාලේ වටිනවා. Time is precious. It could be any one of you all. Can be a parent, can be a aspiring student. මම හිතන්නේ මේ ඔබේ ඒ කතාව නා නමුත් අද සමාජයේ තත්වයක් තමයි අපි දකින්නේ ගොඩක් වෙලාවට මේ අධ්‍යාපනයේ වෙනස් වීමක්, අධ්‍යාපනයේ ස්ථිර බවක් නැති බවක්. විභාග පරක්කු වෙනවා, අධ්‍යාපනයේ සමහරවිට උපාධියක් ලබා ගන්න අවුරුදු 3-4 වෙනවා. ඉතින් ඒක නිසා තියෙනවා පිටරට යන ස්වභාවයක් ගොඩාක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙවැනි තත්ත්වයක් යටතේදී මේ දරුවන්ට දෙන ඔබ අවවාදය මොකක්ද? ඊටාම හොඳ ප්‍රශ්නයක් කරු පියතුමනි. දැන් ගොඩාක් අය පිටරට යනවා. ඉතින් ඒක මම දකින්නේ ඒ ප්‍රවණතාවයේ තියෙන සමහරු O level කරාට පස්සේ ෆවුන්ඩේෂන් කෝස් එකක් කරලා පිටරට යන අයත් ඉන්නවා. කෙලිම උපාධියක් ලබන්න. නමුත් ඔබ ශ්‍රී ලංකාවේ වාසය කරන්නට තීරණය කරනවා නම් ඔබට උසස් පෙළ අවශ්‍යයි. මොකද ලංකාවේ රැකියාවකට යනකොට ඒ අය උසස් පෙළ සහතිකය ඉල්ලනවා. ඒ නිසා ලංකාවේ රැකියාවක් කරන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් උසස් පෙළ අමතක කරලා ෆවුන්ඩේෂන් කෝස් එකක් කරලා උපාධියකට යන එක පිළිබඳ ගැටලුවක් තියෙනවා. ඒ වගේම සමහරු රැල්ලක් හැටියට පිටරට යනවා. නමුත් මේ පිටරට යෑමට අවශ්‍ය කරන විශාල මුදල හොයාගන්න සමහරට ඔබේ දෙමාපියන්ට අමාරු වෙන්නට පුළුවන්. ඒ විශාල මොකද අපි දැන් රුපියල අවප්‍රමාණය වීම නිසා ඩොලරය රුපියලට සාපේක්ෂව ඉහළ යාම නිසා දැන් මට මතකයි මැලේසියාවේ රින්ගිට් එකක් රුපියල් 40ට තිබුණා මම දන්න කෙනෙක් ඒ උපාධියට යන කාලේ දැන් රුපියල් 80යි. ඒක දෙගුණ වෙනවා. ඒතර දෙමාපියන්ට අර වගේ දෙගුණයක වියදමක් දරන්නට වෙනවා. උදාහරණයකට මැලේසියාව ගත්තොත් ඒ රටට ඇරලා අධ්‍යාපනය ලබන්නට. ඉතින් අපි දකිනවා ගොඩාක් ආර්ථික ප්‍රශ්නවල හිර වෙලා ඉන්න දෙමාපියන්ට තමන්ගේ දුවා දරුවන්ව පිටරට වලට අරින්නට අමාරුකම් තියන අයට ලංකාවේ ඒහා සමානම ප්‍රමිතිය තියෙන හොඳ ආයතන බිහි වෙමින් තිබෙනවා. මම හිතන්නේ එක්ෆයිනස් ආයතනයේ අවුරුදු 70ක් තිස්සේ ඔවුන්ගේ ප්‍රමිතිය රැකගෙන, ඔවුන්ගේ ගරුත්වය රැකගෙන, ඔවුන් පිළිබඳ ජනතාව තුළ ඇති විශ්වාසය රැකගෙන මේක කරගෙන යනවා. ඉතින් මට මතකයි මගේ නැන්දනිය, මගේ බිරිඳගේ මමත් මම හිතන්නේ එක්ෆයිනස් ආයතනයේම BA උපාධියක් ලබාගෙන තියෙනවා ලන්ඩන් විශ්වවිද්‍යාලයේ. ඉතින් එතුමියගේ කාලේ මම හිතන්නේ ගොඩක් කාලයකට කලින් ඉඳන් දැන් වෙනකනොත් ඒ ප්‍රමිතිය, ඒ ගුණාත්මක භාවය තිබෙනවා. ඉතින් මට කියන්න තියෙන පණිවිඩය ලංකාවේ අධ්‍යාපනය හොඳ නැහැ කියලා පිටරට වලට යනවා නම් ඒක වැරදි. ලංකාවේ අධ්‍යාපනය දෙනවා මදි කියලා පිටරට වලට යනවා නම් ඒක වැරදි. අපේ අඩුපාඩු තියෙනවා, අපි හදාගත්තු තැන් තියෙනවා. හැබැයි
ලංකාවේ හොඳ අධ්‍යාපන ආයතනයක් තෝරගෙන ඒ අධ්‍යාපන ආයතනයට සම්බන්ධ වෙලා කටයුතු කරනවා නම් මම හිතන්නේ පස්සේ කාලයක ඔබට පුළුවන් අවශ්‍ය නම් පිටරට ගිහිල්ලා පශ්චාත් උපාධියක් වගේ දෙයක් කරන්න. නමුත් මූලික උපාධිය ලංකාවේ කරනවා නම් එතකොට මේ පරිසරය තුලම හැඩ ගැහිලා දෙමාපියොත් එක්කම ඔවුන්ගේ ආශිර්වාදය මැද ඔවුන් එක්කම ඉඳිමින් මේක කරන්නට ඔබට අවස්ථාවක් තිබෙනවා. ඒ නිසා අපි දෙපැත්තට තරාදිය දාලා බැලුවොත් පිටරට ගිහිල්ලා ඉගෙන ගන්නවද ලංකාවේ ඉගෙන ගන්නවද කියලා මම නම් තාමත් හිතන්නේ ලංකාවේ ඉගෙන ගන්න පැත්තට තරාදිය බරයි. පිටරට ගිහිල්ලා ඉගෙන ගන්නවට වඩා. මම ඒ අයට අපහාස කරනව නෙමෙයි, ඒක හොඳ නෑ කියනව නෙමෙයි. නමුත් මේ දෙපැත්ත බැලුවොත් ලංකාවේ ඉඳගෙන ඉගෙන ගැනීමේ අවස්ථා විශේෂයෙන්ම පළවෙනි උපාධිය ලබා ගන්නට තියෙන අවස්ථා තාමත් තියෙනවා. ඒවා අපි නිවැරදි ආයතනයේ තෝරගෙන ඒ දේ කරොත් මම හිතන්නේ තාමත් ඒ අවස්ථාව ලබා ගන්නට පුළුවන්. මම හිතන්නේ පිටුනේ මම අවශ්‍ය පිළිතුරු ලබා දුන්නා කියලා. Yes. Any other questions? So I think let me give a summary in English as well. The question was whether is it all right to go to overseas or to study in Sri Lanka? So there are pluses and minuses in both decisions. So I know some people do the foundation course after O levels and they straight go for a degree and they lose the A level. And if you want to do a job in Sri Lanka, you need to have the A levels. So that's where the advantage of doing a degree in Sri Lanka. And in terms of the cost factor, you can do a degree in Sri Lanka with 1/10 of the cost that you have to incur if you have to go overseas. So there's a cost advantage, and you can still be with your parents, and you can still be comfortable in doing it in Sri Lanka. And the same quality is maintained in many good institutes. Not everyone in good institutes, they maintain the standards, they maintain the discipline, they maintain the quality. So you have to rightly, wisely select the proper institution. That's my advice. At least one question from the audience. එකක් හරි අහන්න නැත්නම් හරි නෑ නේ. අඩුම ගානක ප්‍රශ්නයක්. සමහරව අහන්න වගේ හිතනවා නිකන් ආසයි බයයි වගේ එහෙම. අර බෝට්ටුවේ නම තිබුණානේ ආසයි බයයි. Any question? Any parents, any children? So there's nothing right or wrong. Please ask. Yes. අපිට මයික්‍රොෆෝන් එකේ මේ මහතාට දෙන්න. Yes. සුබ උදෑසනක් මහාචාර්යතුමනි. සුබ උදෑසනක්. දැන් මම හිතන්නේ මට වඩා මේ දරුවන්ට තමයි ප්‍රශ්න තියෙන්න ඕනේ. මම ඇසත් එක්ක මට තේරෙන ඒක මට ලැබුණු අත්දැකීමෙන් මට තේරෙන්නේ දැන් අපේ ගොඩක් ඉන්න දරුවන්ගේ මේ ඉදිරිපත් වීම බොහොම අඩුයි. ඒක මම හිතන්නේ පොඩි කාලේ අපි ඉගෙන ගන්නකොට අපෙත් ওই ගතිය මම හිතන්නේ අර සමාජයේ ඉස්සරහට එන්නේ බීතිකාව. එහෙම නැත්නම් ලැන්ග්වේජ් එක දන්නේ නැහැ. නැත්නම් ඉස්සරහට ගියාම ලැජ්ජා වෙනවා. ඒ වගේ ගතිය මේ අපි ස්වභාවයෙන්ම මේ ලංකාවේ ඉන්න ළමයින්ට හරි ඒ කට්ටියට තියෙනවා. ඉතින් හැබැයි සමහරු පරිණත වෙලා නැත්නම් ඉදිරිපත් වුණාන් පස්සේ ඒක ඒගොල්ලන්ට ගාණක් නැහැ. එනකොට බැලුවම මගේ දරුවන්ගේ පවා මම දකින අනිත් දරුවන් පවා ඉදිරිපත් වීමේ ලොකු අඩුපාඩුවක් තියෙනවා. ඒගොල්ලන් මොන හරි බීතියකින් තමයි ඉන්නේ. ඒ බීතිය කඩාගත්තන් පස්සේ ඒගොල්ලන්ට සමහරු කඩාගෙන යනවා. අපි දැකලා තියෙනවා පොඩි ළමයි ඕනෑම ප්‍රශ්නයක් අහනවා. මොකද මේ පොඩි ළමයි අහන්නේ ඒගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. බයක් නැහැ. මේ කවුරුත් මේ hina වෙයිද මේ උසුළු විසුළු කියලා ඒගොල්ලෝ හිතන්නේ නැහැ. ඒගොල්ලෝ ඉදිරිපත් වෙනවා. හැබැයි අපි ඉහළට යන්නේ ඉගෙන ගන්න ඒක අනිත් පැත්තට තමයි වෙන්නේ අර බීතිය නිසා. මේ බීතිය නැති කරගෙන මේ දරුවන්ට ඉදිරියට යන්න ඔබතුමාට දෙන්න පුළුවන් අවවාදය මොකක්ද කියලා මම ඉල්ලා සිටිනවා. මම හිතන්නේ ඊටාම වැදගත් ප්‍රශ්නයක්. ඊටාම වටින ප්‍රශ්නයක්. මේ ගැන කියද්දි මට මතක් වෙනවා ඒක පොඩි පරීක්ෂණයක් කරා එක සමාජ විද්‍යාඥයෙක්. එතුමා ගියා ලදරු පාසලකට. ඊළඟ මේ ලදරු පාසලේ ළමයින්ගෙන් ඇහුවා ඔයගොල්ලන්ගෙන් චිත්‍ර අඳින්න පුළුවන් කාටද අත උස්සන්න කියලා. හැම ළමයාම අත උස්සුවා. මට පුළුවන්. ඊළඟ මේ විද්‍යාඥයා ගියා ඉස්කෝලේ දෙවෙනි පන්තියට. ගිහිල්ලා ඇහුවා ඔයගොල්ලන්ගෙන් චිත්‍ර අඳින්න පුළුවන් අත උස්සන්න. පන්ති වැඩි දෙනෙක් අත උස්සුවා. ඊළඟට මේ විද්‍යාඥයා ගියා 7 වෙනි පන්තියට. ගිහිල්ලා ඇහුවා චිත්‍ර අඳින්න පුළුවන් අත උස්සන්න. පන්තියේ කාලක් විතර අත උස්සුවා. ඊළඟට මේ විද්‍යාඥයා ගියා O level පන්තියට. ගිහිල්ලා ඇහුවා ඔයගොල්ලන්ගෙන් චිත්‍ර අඳින්න පුළුවන් අය කවුද ඉන්නේ? 3 දෙනෙක් විතර අත උස්සුවා. ඊළඟට මේ විද්‍යාඥයා ගියා ළඟ තියෙන සමාගමකට. ගිහිල්ලා ඒ ආයතනයේ කට්ටිය ඔක්කොම
කැඳවල හැවවලගේ චිත්‍ර අඳින්න පුළුවන් අය කවුද කියලා. ඊළඟට අධ්‍යක්ෂකතුමා අතිස්සුවම අනිත් අය වටපිට බලලා අධ්‍යක්ෂකතුමා අතිස්සුවින්ද සමහරව අතිස්සු. මෙන්න අපිට වෙලා තියෙන දේ. අර පොඩි කාලේ තිබිච්ච නිදහස, පොඩි කාලේ තිබිච්ච ඒ කුතුහලය, පොඩි කාලේ තිබිච්ච ඒ ආසාව කාලය විසින් අපව හිර කරලා තියෙනවා. අපේ අධ්‍යාපනය තුල සීමා කරලා තියෙනවා. දැන් අපි කියන සමාල්ලාවට අපි සිහින දකින්න කියනවා. සමාල්ලාවට පන්ති ළමෙක් ආසාවෙන් අච්චුපතේ නැති දෙයක් කිව්වොත් ගුරුවරයා කියන්නේ අච්චුපතේ තියෙන උත්තරය දෙන්න. එහෙම නැත්නම් ඇඟිල්ලේ තරමට ඉදි වෙන්නේ. ඕක අපේ අධ්‍යාපන ක්‍රමයේ තියෙන අඩුපාඩුව. ඉතින් මම පිළිගන්නවා ඒ නිසා මම යෝජනා කරන්නේ ඒ සමාජ බීතිකාව නැති කරගන්න නැත්නම් ඉදිරිපත් වීමට තියෙන චකිතේ නැති කරගන්න තියෙන හොඳම දේ තමයි බාහිර ක්‍රියාකාරකම් වල යෙදීම. පොත් ගුල්ලෙක් වෙන්න එපා. පොතට හිර වෙන්න එපා. පන්තියේ පළවෙනි වුණත් වැඩක් නැහැ. බාහිර ක්‍රියාකාරකම් නැත්තම්. සමබරතාවයේ ගොඩනැගෙන්නේ එතනින්. අර මං කෝ being brilliant on basics. එතන පොතේ දැනුම විතරක් නෙමෙයි. අපි දකිනවා ක්‍රීඩාවෙන් ලැබෙන දැනුම, විවිධ කණ්ඩායම් වලින් ලැබෙන දැනුම, අපි කිව්වොත් බාලදක්ෂ ව්‍යාපාරය වගේ ඒවයින් ලැබෙන දැනුම, ඊළඟට විවිධ සමිති, සාහිත්‍ය සමිතිය, එක සමිති වලින් ඒවයින් දීමින් ලැබෙන දැනුම හරි වටිනවා. ඉතින් මම කැමති ඕගලන් අහන්න මෙතනින් අයගෙන් අධ්‍යාපනයට අමතරව ක්‍රීඩාවල යෙදුණ අය කවුද ඉන්නේ? විවිධාකාර ක්‍රීඩාවල. අතොස්සන් බලන්න. හොඳයි. ඊළඟට වෙන අමතර බාහිර ක්‍රියාකාරකම් වල යෙදුණ අය බාලදක්ෂ ව්‍යාපාරය වගේ අතොස්සන් බලන්න. හොඳයි මම හිතන්නේ ටික දෙනයි. ඒ නිසා මේ සමබරතාවය තමයි අපිට අවශ්‍ය වෙන්නේ මහත්මයා. ඒ සමබරතාවය නැති වුණා තමයි අපි පොත් ගුල්ලෝ බවට පත් වෙන්නේ. සමහර දෙමාපියෝ කැමති නැහැ දරුවන්ව ඒවට අරින්න. මොකද කාලේ නාස්ති වෙනවා කියලා හිතෙනවා. ටියුෂන් යන්න තියෙන කාලේ නැති වෙනවා කියලා හිතෙනවා. මෙතන තමයි වැරද්ද. තුන්වෙනි පන්තියේ ඉඳලම ශිෂ්‍යත්වයට ටියුෂන් අරිනවා නම් අපි තමයි වැරද්ද කරන්නේ. මම හිතන්නේ දෙමාපියෝ තමයි පළවෙනි වක්කියෙන් බාර ගන්න ඕනේ. දරුවෝ තුල සබකෝලයක් තියෙනවා නම් දරුවෝ ඉදිරිපත් වෙන්නේ නැත්නම් ඒ අයට ඒ අවස්ථාවන් ලබලා දීලා නැහැ. ඒ අය වෙතන්ට යොමු කරලා නැහැ. ඒ නිසා දැනටත් පරක්කු නැහැ. සමස්ත සමබර පුළුල් පෞරුෂයක් අපේ දරුවන්ට තිබිය යුතුයි. නැත්නම් දැන් අද අලුත්ම දේ තමයි දෙමාපියෝ ලේසියට ජංගම දුරකථන දෙනවා පොඩි දරුවන්ට අරගොල්ලෝ වීඩියෝ ගේම්ස් ගගා ඉන්නවා. ඒකටම බැහැ වෙනවා. දැන් මගේ බිරිඳ ළමා රෝහලේ රිජ්වයා ආර්ය රෝහලේ වැඩ කරනවා. මගේ බිරිඳ කියනවා කොච්චර දෙමාපියෝ වෙනවද දරුවෝ අරගෙන මේ addicted to mobile ෆෝන් එකට බැහැ වෙලා. ෆෝන් එකෙන් ගලව ගන්න බෑ දරුවෝ. ෆෝන් එකම තමයි නිතරම තාත්තා ගෙදර ආපෙට ෆෝන් එක ගන්නවා. ෆෝන් එකේ ගේම් ගහනවා. දවස පුරාම ෆෝන් එක. මෙන්න අලුත් දේ. සමහර දෙමාපියෝ ලේසියට ෆෝන් එක දුන්නා. ෆෝන් එක ගහන අතර කෑම කැව්වා. දැන් එතනින් මුදා ගන්න බැරුව ඉන්නේ. ඒ නිසා දෙමාපියන්ගේ වැරදි තීරණ නිසා දරුවෝ දුක් විඳිනවා. දෙමාපියන්ගේ වැරදි තීරණ නිසා දරුවෝ නොමග යනවා. මේකත් අපි හිතන්න ඕනේ. You have to take the right decision as parents in giving holistic formation. Not only educational, social, physical, overall formation. Holistic formation. මම හිතන්නේ කතෝලික අධ්‍යාපනයේ මේක හැමදාම තිබුණා. මම හිතන්නේ මේක තිබිය යුතුමයි. ඒ නිසා තමයි තාමත් කතෝලික පාසල් වලට දරුවෝ දාන්න දෙමාපියෝන්ගේ තුල තියෙන තරංගයක්, උත්සාහයක්. ඉතින් මම හිතන්නේ මේ holistic formation කියන එක තිබිය යුතුමයි කියලා මම විශ්වාස කරනවා. I hope I have answered your question. කාල වේලාව වෙන අපි තව එක ප්‍රශ්නයක් අහලා අපි කතාව අවසන් කරමු. We can entertain one final question. මම කැමති මෙතන ඉන්න දුව දරුවන්ගෙන් ඔබ අහනවා නම් ප්‍රශ්නයක්. දැන් අපි දෙමාපියෝ නියෝජනය කරන්න ප්‍රශ්නයක් ඇහුවා. අපේ පියතුමා ඉතා වැදගත් ප්‍රශ්නයක් ඇහුවා. දැන් ඔබට අවස්ථාව. ඔබ අතරේ. දැන් ඔබ ඇහුවේ නැත්නම් මම ඔබෙන් ප්‍රශ්නයක් අහනවා. මොකක්ද ලේසි මම ඔබෙන් අහන එකද ඔබ මගෙන් අහන එකද? Either you would ask question from me or I would ask a question from you. All right, I'm going to ask a question. I'm going to pick 3 volunteers or 3 victims, so 3 volunteers, and invite them to come to the front and tell them. They are students. ඔබ ගැන කියන්න අපිට අනාගත සැලසුම් ඔබේ සිහින ඔබේ දක්ෂකම් ගැන අපිට කෙටියෙන් කියන්න.
තුන් දිනකට කොතෙන්ද පටන් ගන්න? මම මේ දුවට ආරාධනා කරනවා. එන්න ඉස්සරහ. අත්වල සන්නාදය දීලා පිළිගන්න. අපිට කියන්න ඔබ කවුද කියලා? මගේ නම ශේකා. මං ආවේ කඩවතේ ඉඳලා. ඔව්. කොහෙද ඉගෙන ගත්තේ? සපුගස්කන්ධ විශාඛා විද්‍යාලය. ඒතර මොනවාද උසස් පෙළ හැදෑරුවේ? ජීව විද්‍යාව. ජීව විද්‍යාව. දැන් මොනවාද ඔබේ අනාගත බලාපොරොත්තු? ඒ පැත්තෙන් ඉදිරියට යන්න. ඇයි කෘෂි කර්මාන්තය ගැන එහෙම යන්න හිතුවේ? ඔව් හරි. ඔව්. හිත නැතුව. කිට්ටුවට දෙන්න. මයික්. ඔව්. ඔව්. සත්ත්ව පාලනාංශයෙන් තමයි යන්න කැමති. පොඩි කාලේ ඉඳලා සත්ත්වන්ට කැමති. කැමති. පොරතල් සත්තු ඉන්නවා ගොඩක්. ඔව්. සත්ත්ව පාලනාංශයෙන් ඉස්සරහට යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඔගේ නම මොකද කිව්වේ? අශේකා කාවින්ද. අශේකාට අපි ලෝකවත් ප්‍රසන්නතාවය දෙමු. Thank you. ඊළඟට අපි ආරාධනා කරනවා තරුණ පුතෙකුට. කවුද? ඔබද? මං එනකොට සමහරව අහක බලාගන්න. අපි ආරාධනා කරමු මේ පුතාට. එන්න ඉස්සර. අපි අත්ප්‍රසන්නතාවය දෙමු. ඉස්ලාම වගේ නම කියන්න පුතේ? මම සුලක්ෂණී සුරංග. සුලක්ෂණ කොහෙන්ද ආවේ? කඩුවෙලේ. කඩුවෙල. එතන කොහෙද ඉස්කෝලේ ගියේ? ඩීඑස් සේනානායක. ඩීඑස් සේනානායක විද්‍යාලය. එතන මොනවාද උසස් පෙළට හැදෑරුවේ? ජීව විද්‍යාව. එතන මොනවාද ඔයගේ අනාගත බලාපොරොත්තු? මම කැමති රසායන විද්‍යාව පැත්තෙන් ඉදිරියට යන්න පුළුවන්. ඒ කියන්නේ රසායන විද්‍යාඥයෙක් වගේ රසායන විද්‍යාව හදාarලා ඒ පැත්තෙන් යන්න. ඇයි එහෙම යන්න හිතුවේ? ඒ පැත්තට ආසයි. ඒ පැත්තට අන්න හරි වැදගත්. ආස කරන දේ කිරීමෙන් කැපවීමෙන් උනන්දුවෙන් කරන්න බලා. අපි ලෝකවත් ප්‍රසන්නතාවයක් දෙමු. අපි එනවා පසුපෙළ පිටකරුවන් වෙතට. ඉදිරියට මැදට අවරණය කළා කරුවන් වෙතට. මම එනකොට සමහරව කාප් සීලිම දෙයක් බලන්න. අපි එනවා පසුපෙළ නේද මේ පුතා ඉස්සරහට එනකොට. ඉස්සරහම කියන්නේ වගේ නම මොකක්ද? මගේ නම ජී.එම්. සචින් ක්‍රිෂ්මන් පෙරේරා. සචින්. සචින්ත කොහෙන්ද ආවේ? මම දියුලුපිටිය ප්‍රදේශයෙන් ආවේ. දියුලුපිටිය. ඒතර කොහෙද ඉස්කෝලේ ගියේ? මම මුලින්ම මීගම ලොයලා විද්‍යාලයට ගියා. ඔව්. පසුව ඊළඟ කරන්න ගියා දියුලුපිටිය ඥානෝදය කොලෙජ්. රයිට්. දැන් ඔයාගේ අනාගත බලාපොරොත්තු මොනවද? මගේ අනාගත බලාපොරොත්තු කෘෂි විද්‍යා අංශයෙන් ඉස්සරහට යන්න. එහෙම කරන්න හිතුවේ ඇයි? මොකද කෘෂි විද්‍යාව කෘෂි කර්මය කියන්නේ ලංකාවට අවශ්‍ය දෙයක්. මොකද ලංකාව අතීතයේදීම කෘෂි කර්මයේ මත පදනම් වෙලා තියෙන්නේ. ඉතින් මම හිතුවා මේ පැත්තට ආසෙන් හින්දා මේ පැත්තට යන්න. හොඳයි අපි ඔබට සුබ පතනවා අනාගතයේ කෘෂි කර්මයේ ඔස්සේ ගිහිල්ලා රට සරු කරන්නට සාර්ථක දෙයක් කරන්නට පුළුවන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි ලෝකවත් ප්‍රසන්නතාවය. අපි කැමති තව දුවකට අවස්ථාව දෙන්න. දුවෙකුට. කවුද? ඔබද? අපි අත්ප්‍රසන්නතාවය දෙල පිළිගනු මේ දුව. ඉස්සෙල්ලාම කියන්න දුවගේ නම? මම පියුමි බන්. පියුමි දුව කොහෙන්ද ආවේ? නුවර ඉඳලා. එතකොට කොහෙද ඉස්කෝලේ ගියේ? හේමමාලි බාලිකා විද්‍යාලය. එතකොට මොනවද අනාගත බලාපොරොත්තු? මයික් එක. අතමාලාව දැනට හදාරන වුණා. කෘෂි කර්ම ශාස්ත්‍රයෙන් හොඳට යන්න තමයි. ඇයි එහෙම කරන්න හිතුවේ? මගේ ආසාවක්. ඒ කියන්නේ පොඩි කාලේ ඉඳලා කෘෂි කර්ම පැත්තේ යමුණා. ඒතර දැන්ටත් ගෙවතු වගාව මොන හරි කරනවද? කරගෙන යනවා. ඒ තුලින් රටට සේවයක් කරන්න පුළුවන් කියලා හිතනවා. බොහොම හොඳයි. අපි ලෝකවත් ප්‍රශ්නාද පියුමි දියණිය. හොඳයි මම හිතන්නේ අපි කෘෂි කර්මයේ පැත්තට ගොඩක් නැඹුරු වෙච්ච අපි දැක්කද? දැන් මම දකිනවා Faculty of Agriculture, ඊළඟට Faculty of Social Sciences, Faculty of Science and Technology, Faculty of Management, ඊළඟට
education and English කෘෂිකර්මයට අමතරව අපි හිතමු තාක්ෂණයේ පැත්තෙන් සයන්ස් විද්‍යාව පැත්තේ ටෙක්නොලොජි පැත්තට කවුද ආසාවෙන් ආපු කෙනෙක් ඉන්නේ? ඒ පැත්තෙන් යන්න කැමති කෙනෙක්. තාක්ෂණයේ පැත්තෙන් IT පැත්තෙන් පරිගණක පැත්තෙන් anyone is interested in pursuing in that line in that path? ඉන්නවද කියන්න අමාරු එහෙමද? IT side එකකින් කවුද මේ පැත්තෙන් යන්න කැමති? කවුද? අපි හම්බන්නේ මේ පුතාගේ දැනද කැමති? IT side එකකින්? එන්න. අපි අත්පොසන ආද දෙමු මේ පුතාට. ඉස්ලාම අපිට කියන පුතාගේ නම? මගේ නම සේජිත උදා. සරි? සේජිත උදා. සේජිත උදා. So එතකොට කොයිද ඉස්කෝලේ ගියේ? මම තව ඉස්කෝලේ යනවා සපුකස්කඳ මහවිද්‍යාලය. සපුකස්කඳ මහවිද්‍යාලය. එතකොට A level කරාද? නෑ. මේ පාර O level. මේ පාර O level. එතකොට හොඳයි. එතකොට ගෙත හිතන්නේ කොයි වගේ පැත්තකින් යන්නද? ICT පැත්තෙන්. ICT පැත්ත. ඇයි එහෙම යන්න හිතුනේ? මොකද ඉස්සරහට ඔක්කොම IT side එකෙන් තමයි යන්නේ. ඒකින්ද So you like to follow the IT side, IT part. Yes. Any particular area in IT, hardware, software, programming? Cyber security. Cyber security. මම හිතන්නේ ලෝකේ තියෙන හොඳම සහ අලුත්ම ක්ෂේත්‍රයක් cyber security. අපි ලෝක ආස්පතන දෙමු. Thank you. හොඳයි. අවසාන අවස්ථාව. Final opportunity. මම ඔබට දෙනවා මේ අවස්ථාව දැන්. ඔබ කැමැත්තෙන් ඉදිරිපත් වෙන්න. ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙන්න. I prefer a volunteer this time than me picking a victim. Volunteer. Final opportunity. කවුද කැමති ඉදිරිපත් වෙන්න? හැමදාම නැහැ, හැමතැනම නැහැ. Final chance. අහන්න ආසයි කියන්නේ. කවුද ඉදිරිපත් වෙන්න? Yes, අපි අත්ප්‍රසන්න දෙමු. Please come to the front. You prefer Sinhala or English? Sinhala is fine. අපිට කියන්න දුව කවුද කියලා? මගේ නම අමීරා. Sorry? අමීරා. අමීරා. කියන්න අමීරා ඔයා කොහෙන්ද ආවේ? මම වෙලම්පිටිය. වෙලම්පිටිය. කොහෙද ඉස්කෝලේ ගියේ? අයිහිල්මා කොලෙජ්. අයිහිල්මා කොලෙජ්. එතකොට මොනවාද කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉස්සරහට? මම චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට්. චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට්. එතකොට ඒතර ඩිග්‍රී කෝස් එකක් කරනවද නැත්නම් CA එකේ චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට් CA එක. ඒතර අනාගතේ කවුරු වෙන්නද කැමති? කවුරු වෙන්නද? ඒම නෑ. මයික් පොඩක් ලං කරගන්න. ඒතර accountancy පැත්තෙන් යන්න කැමති. ඒතර you can one day be a good top finance professional. Yes. Wonderful. We wish you good luck. අපි දෙමු ලෝකවත් ප්‍රසන්නයි. Thank you so much. Thank you. මම ඔබට ආරාධනා කරනවා අපි නැගිටිමු. අවසානයේදී අපි නැගිටලා පොත් ටික පැත්තකින් තියලා අපි පොඩි හීනයක් දකින්නට යනවා. නැගිටලා ඇස් දෙක පියාගන්න. ඇස් දෙක පියාගැනීම යනු ඇස් අරගෙන මාදේශ ඔරවා බලා සිටීමේ විරුද්ධ පැත්ත. Just close your eyes. It's opposite to opening and frowning at me. Just close your eyes. And be in a relaxed posture. සිරුර ටිකක් සැහැල්ලු කරගන්න. Relaxed posture. And take a deep breath. Take a deep breath. ගැඹුරු හුස්මක් ගන්න. Breathe in, retain and breathe out. හුස්ම ගන්නවා, හුස්ම රඳවනවා, හුස්ම පිට කරනවා. Breathe in, retain and breathe out. Relax your body. Relax your mind. ලොකු සැහැල්ලුවක්. ලොකු නිදහසක්. ඒ නිදහස තුළ, ඒ සැහැල්ලුව තුළ හීනයක් දකින්න. අනාගතේ මම මොන වගේ දෙයක්ද කරන්නට යන්නේ? අනාගතේ මම මොන විදිහටද මගේ වන් දියුණු කරගන්නට යන්නේ? What is my future? How can I sharpen my talent? How can I move ahead in selecting the right program? How can I move ahead in doing the right degree, right educational program for me? එසිහිනේ දකින්න ඔබ සාර්ථක වෙලා ජයග්‍රහණ ලැබලා අධ්‍යාපනයේ කඩුළු පැනලා ඉදිරියටම ගිහිල්ලා ජීවිතේ ජයගෙන with right awareness, right analytical skills, right
basics and right business savviness, right character, right creativity, right right diligence in digital side, right decision making, right emotional maturity, right environmental friendliness. මේ සියල්ල තුල සුව අවබෝධය, සමාජ අවබෝධය තුල මූලික දේ හරියට කරමින් ඉදිරියටම යන්නට ආත්ම විශ්වාසයකින් අභියෝග ජය ගන්නට ඒ අධිෂ්ඨානය ඇති කරගන්න මේ හොඳයි. ඒ අධිෂ්ඨානය තුල අපි දැස් අරමු. Open your eyes with that determination. And shall we put our hands together in the way that city of Colombo has never heard before. කොළඹ නගරේ කවරදාවත් ඇහෙලා නැති දැවැන්ත අති දැවැන්ත ප්‍රසන්නාදකින් අපේ ජවය, උද්‍යෝගය, උද්දාමය ප්‍රකාශ කරමු. ජයෙන් වේවා කියලා. Big round of applause to everyone. Big round of applause. Louder. Even louder. Louder. හොඳයි. අදට ප්‍රවෘත්ති මේ පමණයි අසාසිරි උපසමනි. That's all the news I've got for you. I wish good luck and all the very best for each and every one of you, and I wish the parents to make the right choice. And let me thank the director, Father Sylvester, for inviting me, and let me congratulate all the committed people in Aquinas. Please do continue with all your committed work, and may God bless all of you. Thank you. Professor Ajantha Dharmasiri, sir, your presence at Aquinas today made our open day very meaningful and effective. Your thoughts and ideas must have definitely been an encouragement and inspiration to all of us. Thank you very much, dear sir, and may God bless you.